සුබ දවසක් ඔයගොල්ලෝ සිල් දනාටම. ඉතින් මම අද තීරණය කරා ගිය වීඩියෝ එකකින් වගේම විශේෂ වූ තරක් පෙන්වන්න. ඉතින් මේ තැන ඇත්තටම මිනිසුන් අඩුවෙන් යන ඒ වගේම අద్భుත වූ කැලෑවෙන් සංගවෙච්ච ස්ථානයක්. මෙතෙන්ට මම යන්න තීරණය කරා. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු ඒ අద్భుත තැන කොයි වගේ දෙයක්ද, කොයි වගේ තැනකද තියෙන්නේ, කොහොම දෙයක්ද කියන එක අපි බලමු ගිහිල්ලා. මම දැන් ඇවිල්ලා ඉන්නේ ඒ සුසු ස්ථානයේ ළඟටම. මෙතන මේ හන්දියක් තියෙනවා ඉස්සරහින්. මේ හන්දියෙන් හැරෙන්න ඕනේ. හැරලා ගිහිල්ලා තවත් ටික දුරක් යන්න ඕනේ. ඒ ගියාට පස්සේ තමයි ඉතින් සුසු කන මොකක්ද කියලා අපිට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ගොඩක් දුර ආවා. අපි මේ ටිකත් යමු. තවත් දෙන්න නැතුව අපි යමු මේ ටිකක් ගිහිල්ලාම බලමු. ඔන්න ඉතින් ඔය කට්ටිය බලන් හිටපු තැනට මම ඇවිල්ලා ඉන්නේ. මේක තමයි නකා වෙහෙර. නකා වෙහෙරකෙද්දී නම් ඔයගොල්ලන්ට අමුතුම දෙයක් දැනනවා ඇති. නකා කියලා පාලියෙන් කියන්නේ නියපොතු වලට. ඉතින් බුදුරජාණන් වහන්සේගේ නියධාතුන් වහන්සේලා මෙහි තැන්පත් කරලා තියෙනවා කියලා ජනප්‍රවාදයක් තියෙනවා. ඉතින් ඇත්තටම එහෙම තැනක්ද, එහෙම නැත්නම් මේක වෙනත් අద్భుත තැනක්ද, මේක කවුද නිර්මාණය කරේ? ඒ වගේම රාජ් සෝමදේවයන්ගේ මේ සම්බන්ධව තියෙන අදහස මතය කුමක්ද කියලා අපි කතා කරමු. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. වැඩි කතා නැතුව අපි යමු මේ මොකක්ද කියලා බලන්න. මේ නකා වෙහෙර ගැන පැහැදිලි විස්තරයක් මහවංශයේ සඳහන් කරලා නැතිවීම එකාතකින් අභිරහසක්. එයින් හැඟවෙන්නේ මේ රාජ්‍ය අනුග්‍රහය තිබුණ ප්‍රධාන විහාරයකට වඩා යම්කිසි භික්ෂු කණ්ඩායමක් සමහර විට විදේශ සම්බන්ධතා තිබුණ අය වෙන්නත් පුළුවන්. ඉතින් මේ අය පරිහරණය කරපු ස්ථානයක්ද කියන බවයි. ඉතින් බලන්න මේකේ හැඩය, මේක වටකුරු නැහැ. මේක හතරස් කුළුණක් වගේ ගොඩනැගිල්ලක්. ඇයි මේ වගේ නිර්මාණයක් කරලා තියෙන්නේ? ඇත්තටම මෙතන තැන්පත් කරලා තියෙන්නේ මොනවද? අපි බලමු ඒ අභිරහස මොකක්ද කියලා. මහාචාර්ය රාජ් සෝමදේව මහතා කියන්නේ ලංකාවේ පුරාවිද්‍යාව පිළිබඳ නවීන සහ විද්‍යාත්මක විශ්ලේෂණ ඉදිරිපත් කරන විද්වතෙක්. ඉතින් එතුමා පෙන්වා දෙන්නේ ලංකාවේ තේරවාද ස්තූප කලාවෙන් බැහැර වෙච්ච මහායාන බුදුදහමේ ආභාසය ලැබූ නිර්මාණයක් බව තමයි මෙන්න මේ නකා වෙහෙර. ඒ වගේම ඔහුට අනුව හතරස් හැඩය සහ මැද ඇති කුළුණ මහායාන දහම ප්‍රබලව පැවති ඉන්දියාවේ සහ ජාවා දූපත්වල ඇති ස්තූපවලට නෑකම් කියන බවත් එතුමා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම බොහෝ දෙනෙක් මෙය ස්තූපයක් ලෙස හැඳින්වුවත් රාජ් සෝමදේවයන්ගේ එක් නිරීක්ෂණයක් තමයි මෙය ගන්ධ කුටියක් හරි එහෙම නැත්නම් පිළිමගයක් හරි වෙන්න පුළුවන් කියන එක. ඉතින් තවත් මෙහි තියෙන විශේෂතා බලනකොට මෙහි බිත්ති සරසා ඇත්තේ සරල ගඩොල් මතු පිටක් විදිහට නෙමෙයි. විවිධ නෙරායම් සහ ඇතුළට ගිලී ගිය රේඛා මගින් තමයි තියෙන්නේ. ඉතින් මේ ගොඩනැගිල්ලට ශක්තිමත් බවක් වගේම කලාත්මක පෙනුමක්ද ලබා දීලා තියෙන බව අපට පේනවා. මේ ගොඩනැගිල්ලේ පිටත බිත්ති දිහා හොඳින් බලන්නකො. එහි කුඩා කුටි හෝ නැත්තම් නෙරුම් වැනි දේවල් තමයි තියෙන්නේ. මෙහෙම තියෙන මේ කුටිවල අතීතයේ පිළිම වහන්සේලා
තැන්පත් කරලා තියෙන්නට ඇති කියලා විශ්වාස කරනවා. මේ අනුරාධපුර යුගයේ අගභාගයේදී ඒ කියන්නේ ක්‍රිස්තු වර්ෂ 7-10 අතර කාලයේ තමයි නිර්මාණය කරන්නට ඇති කියලා විශ්වාස කරන්නේ. මේ ස්තූපය සම්පූර්ණයෙන්ම ගඩොල් වලින් නිර්මාණය කරලා තමයි තියෙන්නේ. ඉතින් මෙහි බිත්ති ඒ කියන්නේ පිටත බිත්තිවල ඇති කැටයම් සහ හැඩතල ඉතාමත්ම සියුම්. කාලයාගේ ඇවෑමෙන් විනාශ වී තිබුණත් මෙහි තිබුණු මුල් ස්වරූපය කුමක්ද කියලා තවමත් පරීක්ෂකයන්ට ප්‍රහෙලිකාවක් බවට පත් වෙලා තියෙනවා. අද මේ විදිහට මේ වෙහෙර දකින්න තිබුණට අතීතයේදී මුළු වෙහෙරම හුණු බදාමයෙන් පිරියම් කරලා තිබිලා තියෙන බවට පරීක්ෂණ වලින් හෙළි වෙලා තියෙනවා. ඔබ දන්නවද කැණීම් කරනකොට මේ ස්ථානයෙන් රන්නාලේපිත බුදු පිළිම සහ මැටි පුවරු රාශියක් හමු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ තිබ්බ අක්ෂරවලට අනුව මෙය අතීතයේදී මහායාන භික්ෂුන් වහන්සේලා වැඩවිසූ ස්ථානයක් බවටත් සාක්ෂි ලැබිලා තියෙනවා. ඉතින් මේ නකා වෙහෙර හැරුණු විට මේ විශේෂිත ආකාරයේ ඉදිකිරීම් දෙකක් අනුරාධපුර අබේගිරි විහාරයේ සහ පොළොන්නරුව සත්මහල් ප්‍රාසාදයෙන් අපිට දැක ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙහෙර පිහිටලා තියෙන්නේ අනුරාධපුර සංගමිත්තා මාර්ගයේ කුට්ටම්පොකුණ පැත්තට එනකොට දකුණු පසට වෙන්න අතුරු මාර්ගයක් තියෙනවා. එන්නේ මාර්ගයේ ටික දුරක් එනකොට තමයි මෙන්න මේ විහෙර පිහිටලා තියෙන්නේ. ඉතින් මේක යම්කිසි විශේෂිත වතාවත් සමූහයක් සඳහා රහසිගතව හරි නැත්තම් සුවිශේෂී පිරිසක් වෙනුවෙන් හරි ඉදිවුවක් බවට මතයකුත් පළ වෙලා තියෙනවා. මහාචාර්ය රාජ් සෝමදේවයන් නිතරම අවධාරණය කරන කාරණාවක් තමයි අනුරාධපුරය කියන්නේ ඒ කාලේ ජාත්‍යන්තර නගරයක් කියන එක. නකාවෙහෙන් හමු වෙච්චි මැටි පුවරු පරීක්ෂා කිරීමේදී ඒවායේ ඇති කලාව ඉන්දියාවේ පල්ලව ශෛලයට සමාන බව ඔහු කියා සිටිනවා. එයින් කියන්නේ ඒ කාලේ ලංකාවේ සහ ඉන්දීය ශිල්පීන් අතර දැනුම හුවමාරු කරගත්තු බවයි. ඉතින් නකාවෙහෙර එවැනි සංස්කෘතික සම්මිශ්‍රණයක ප්‍රතිඵලයක් බව අදහස් කරනවා එතුමා. ඇත්තටම නකාවෙහෙර කියන්නේ ගඩොල් ගොඩක්ම නෙවෙයි. අපේ ඉතිහාසයේ තිබුණ විවිධ වාස්තු විද්‍යාත්මක පරීක්ෂණ සහ විදේශීය සමරතා පිළිබඳ ජීවමාන සාක්ෂියක්. ඉතින් අනුරාධපුරයට එන ඕගොල්ලෝ රුවන්වැලි සෑය වඳින්න යනවා වගේම මේ වගේ අප්‍රකට නමුත් වැදගත් තැන් බලන්න යන්නත් අමතක කරන්න එපා. අපේ උරුමය රැකගන්න එක අපේම වගකීමක්. ඉතින් මේ වීඩියෝව ගැන ඕගොල්ලොන්ගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ සැඟවුණු තොරතුරු ඇති වීඩියෝවකින්
ආයෙත් අපි හමුවෙමු. එතෙක් ඔබට සුබ දවසක්.